ආයිබෝන් කියලා පිළිගන්නවා යාළු සියලු දෙනාම ස්මාර්ට් ටෙක් ෂෝ YouTube වීඩියෝ channel එකට. අද මම කතා කරන්නේ තවත් වැදගත් දෙයක් කිව්වොත් මම අදහස් කරේ online earn money කරන්න පුළුවන් තවත් හොඳ opportunity එක Bitcoin investment අවස්ථාවක් ගැන තමයි කතා කරන්නේ. ගොඩක් මම මේ දවස්වල Bitcoin වලින් තමයි main income ටික generate කරගන්නේ. main කොට ඇතර main income එක නෙවෙයි මගේ dialog idea මට හරහා තමයි main income හැදෙනවා. ඊට අමතරව Google AdSense forex වගේ දේවල් උත් කරනවා. අපි ඒ වගේ නැත් ඉස්සරහට videos කරනවා ගොඩක්. දැන් mainly යන්නේ මේ දවස් ටිකේ Bitcoin investment ටික ගොඩක් highly approved program කීපයක් වෙන cloud token සහ synergia. අද මම කතා කරන්නේ Posco ගැන නෙවෙයි. අද මම කතා කරන්නේ mainly කොහොමද poloniex account එකකින් නැත්නම් මොනෑම හරි exchange එකක් poloniex, Usdt, Binance ඕනම exchange එකක Bitcoin trading කරලා කොහොමද profit කරන්නේ කියලා තමයි. Bitcoin stake කියන්නේ රඳවා පවත්වා ගන්නවා. stake නෙවෙයි Bitcoin trading, forex trading වගේ මේක කියන්නේ ඔයාගේ coin එකක්. ඔයා හිතන්න Ethereumට BTC කියන coin දෙකට trade එකක් දාලා ඒ coin එක up වුණාම profit කරන්නත් down වුණාම up කියන්නේ බුල් අවස්ථාව, down කියන්නේ bearish අවස්ථාව. නැත්නම් call put කියලා කියනවා අපි. ඒ අවස්ථා දෙකෙන් එකක් දාලා ඒ අදාළ level එකට ගියාම කොහොමද අපේ profit එක වැඩි කරගන්නේ කියලා Bitcoin trading කොහොමද කරන්නේ poloniex කියන exchange එක හරහා